මේ ගාසික් බෝ සෙල්ලම් කරන ඔයාලා වෙනුවෙන් අලුත් වීඩියෝ එකක් ඔන්න ගෙනාවා. ගොඩක් දිග එකක් නෙමෙයි, මේක පොඩි වීඩියෝ එකක්. මේ ගොඩක් කාලෙකින් හැබැයි වීඩියෝ එකක් මං කරන්නේ මේ. මේකේ තියෙන ස්ක්‍රීන් ෂොට් විතරයි. දවසක සෙල්ලම් කරපු ස්ක්‍රීන් ෂොට් වගයක් තියෙන. හැබැයි අවුරුද්දෙන් ඉස්සෙල්ලා සෙල්ලම් කෙරුවේ මේක. හරි, ස්ක්‍රීන් ෂොට් ටික පොඩ්ඩක් බලන්න. මේකේ තියෙන්නේ 7 ගාවට 6 ගිහිල්ලා තියෙන්නේ. මේකේ තියෙනවා අටේ දෙකක්. අට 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 කියලා. ඊට පස්සේ මේකේ තියෙනවා 10 ගාවට 11. මේකෙන් මං කියන්න හදන්නේ එක ළඟ ඉලක්කම් යනවා කියලා. එක ළඟ ඉලක්කම් හෝ ගිය ඉලක්කම ආපහු යනවා කියලා. හැබැයි මේක හැම වෙලේම වෙනවා කියලා කියන්න බෑ. ගොඩාක් දුරට වෙනවා. මේ විදිහට ඔයාලට මෙගා සික්ස් බෝ සෙල්ලම් කරලා දවසට ගාණක් හොයාගන්න පුළුවන්. මම සෙල්ලම් කරන විදිය තමයි මේ. මේ විදිහට මේ ස්ක්‍රීන් ෂොට් එක ඉතින් පොඩ්ඩක් බලලා ඔයගොල්ලොත් මොකක් හරි දෙයක් කරගන්න, ගේමක් ගහගන්න හැමෝටම පුළුවන්. මේ තියෙන්නේ දවසක පැයක් වගේ ඇතුළත, පැයක් පැයකමාරක් වගේ ඇතුළත සෙල්ලම් කරපු ස්ක්‍රීන් ෂොට් වගයක්. 14 13. සමහරවිට ඊළඟ එක 15 එන් ට්‍රිපල් වගේ එකක් යන්නත් ඇති සමහර විට. මේ තියෙන 12 14 15 එක ළඟ ඉලක්කම්. ඊට පස්සේ මේක 10 16 දෙකක් ගිහිල්ලා තියෙනවා. මේ විදිහට ස්ක්‍රීන් ෂොට් ටික පොඩ්ඩක් බලන්න. මේ විදිහට ඔයගොල්ලෝ පොඩි අදහසක් අරගෙන ගේම් එක සෙල්ලම් කරන්න. හැමෝටම ජය වේවා.